අයිබෝවන් සුබ දවසක් හැමෝටම අද මම සූදානම් වන්නේ ICT නව ශ්‍රේණිය දරුවන්ට නියමිත විද්‍යුත් පැතුම්පත් පාඩමේ තවත් කොටසක් සමග එකතු වන්නයි. ඉතින් විද්‍යුත් පැතුම්පත් පාඩම මීට කලින් මම ආරම්භ කරලා මේ වෙද්දී ඒ සම්බන්ධව කොටස් කීපයක් ඔයත් සමග කතා කරලා තියෙනවා. විද්‍යුත් පැතුම්පතක් කියන්නේ මොනවද? එහිදී අපි කරන ලබන කාර්යයන් මොනවද? ඒ වගේම ගණනය කිරීම සඳහා භාවිත කරන සූත්‍ර මොනවද කියන එක සම්බන්ධව. ඉතින් අද මම බලාපොරොත්තු වෙන්නේ විද්‍යුත් පැතුම්පත්වලදී භාවිත කරන ශ්‍රිත සම්බන්ධව කතා කරන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ අලුතෙන්ම නම් මම ආරාධනා කරනවා ඔයාලට මුලින්ම මේ පාඩම සම්බන්ධව තියෙන පළමු හා දෙවන වීඩියෝ නරඹලා ඊට පස්සේ මේ වීඩියෝ එක බලන්න. ඔයාලට හොඳින් මේ කාරණා තේරුම් ගන්න පුළුවන්. එහෙනම් පුතේ අපි අද යමු පාඩමට. අද අපි පාඩම තමයි විද්‍යුත් පැතුම්පත්වලදී භාවිත කළ හැකි ශ්‍රිත මොනවද කියන එක. එහෙනම් අපි ඉක්මනින්ම වර්ක්ෂීට් එක ඕපන් කරගෙන ඒ තුල වැඩ කරලා බලමු මොනවද මේ ශ්‍රිත කියලා හඳුනා ගැනීමක් කරගන්න. එහෙනම් මම දැන් Excel ඕපන් කරගන්නවා. මම දැනටමත් මගේ පරිගණකයේ Excel ඕපන් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ Excel කොහොමද අපි හොයාගන්නේ? නැත්නම් දැන් Excel කියලා කියන්නේ විද්‍යුත් පැතුම්පත් වර්ගයක්. නේද? අපේ ප්‍රධාන මාතෘකාව විද්‍යුත් පැතුම්පත්. ඉතින් විද්‍යුත් පැතුම්පත් සඳහා අපි පරිගණකයේ භාවිත කරන මෘදුකාංගය තමයි Microsoft Office Excel කියන මෘදුකාංගය. ඉතින් මේ වෙද්දි මම මේ මෘදුකාංගය මගේ පරිගණකයේ විවෘත කරගෙන තියෙනවා. ඒ වගේමයි මම මේ වැඩේ පහසු වෙන ඉක්මනින් ඔයාලත් සමග මේ වැඩේ කතා කරන්න අවශ්‍ය වෙන විදිහට වර්ක්ෂීට් එකක් මෙතන ටයිප් කරන්න තියෙනවා. ඉතින් මේ වර්ක්ෂීට් එකට පේනවා අවශ්‍ය වෙන විස්තර ටයිප් කරලා තියෙන මේ වර්ක්ෂීට් ටයිප් කරගන්නේ කොහොමද? මේවා එඩිට් කරගන්නේ කොහොමද කියන සම්බන්ධව මම මේ පාඩම් සම්බන්ධව තියෙන පළවෙනි වීඩියෝ එකේදී මම ඔයත් එක්ක කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පළවෙනි මේ වීඩියෝ නරඹන්න. ඒත් එක්ක ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයක පරිගණකයේ වාර්තා කරලා Excel මෘදුකාංගය විවෘත කරගෙන මේ දේවල් ටයිප් කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ අපි අද කතා කරන ශ්‍රිත භාවිත කරලා බලන්න. එහෙනම් ඔන්න බලමු මේ තියෙන්නේ වාර විභාගයක ලකුණු වාර්තා කරපු වර්ක්ෂීට් එකක්. එහෙනම් මේකේ මෙන්න මෙතන තියෙනවා year and term test 2009 කියලා grade 10 කියලා තියෙනවා. ඉතින් subject නිමල් කමල් අමල් රනිල් maximum marks minimum marks කියලා තියෙනවා. ඉතින් මෙතන තියෙන subject එක නේද ළමයි ඉගෙන ගන්න ලකුණු ලබා ගත්ත subjects ටික තියෙනවා. ඊට පස්සේ total තියෙනවා average තියෙනවා. එකතුව සහ සාමාන්‍ය අගය අපි ගන්නවා. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා maximum marks සහ minimum marks කියලා අවස්ථා දෙකක්. එහෙමනම් මෙන්න මේ උත්තර ටික අපි කොහොමද ගන්න කියලා දවසේ බලනවා. ඉතින් ඇත්තට මේ වැඩේට අපි ශ්‍රිත භාවිත කරනවා. ශ්‍රිත භාවිත කරනවා. සූත්‍ර සම්බන්ධව මම මීට කලින් පාඩමේදී කතා කරා. ඒ නිසා අද දවසේ මේ වීඩියෝ එකේදී මම ඒ සම්බන්ධව කතා කරන්නේ. මට ඕනේ වෙන්නේ කුඩා වීඩියෝ එකකින් ඔයාලට ඉක්මනින්ම ශ්‍රිත සම්බන්ධ අවබෝධයක් ලබා දෙන්න. ඉතින් මම යනවා මෙන්න මේ B12 ගේ සෙල් එකට. B12 සෙල් එකේ මොකද්ද අපි කරන්න ඕන? එකතුව ගන්න ඕන. කාගේ එකතුවද? නිමල්ගේ එකතුව. ඉතින් සූත්‍රයක් හෝ ශ්‍රිතයක් අපි පටන් ගන්න අනිවාර්යයෙන්ම සමාන ක්‍රීමේ ලකුණකින්. ඒ නිසා මම කීබෝඩ් එක අරගෙන මෙතන ටයිප් කරගන්නවා සමාන ක්‍රීමේ ලකුණ. ඊට පස්සේ එකතුවක් ලබා ගැනීම සඳහා ඇත්තටම ශ්‍රිතයක් ගැන කතා කරොත් එහෙම ශ්‍රිතයක් කියලා කියන්නේ Excel තුලදී භාවිත කරන ගණිතමය ප්‍රකාශනයක්. මේ ප්‍රකාශනය භාවිත කරලා අපට ගණනය කිරීමක් කරන්න පුළුවන්. ඉතින් ශ්‍රිතයකදී තියෙනවා අනිවාර්යයෙන්ම හැම ශ්‍රිතයකම තියෙනවා අදාළ වෙන වචනයක්. එහෙම නැත්නම් විධානයක් තියෙනවා. මේ විධානය හරහා Excel ට අපි ලබා දෙන විධානයක් යම්කිසි ගණනය කිරීමක් කරන්න කියලා. ඔයාලට සූත්‍ර ගැන මතකයි. සූත්‍රවලදී මොකද්ද අපි කරේ? අපි සූත්‍රවලදී සෙල් ලිපින එකතු කරා, අඩු කරා, ගුණ කරා, බෙදුවා. නමුත් මෙතනදී අපි ගණිත කර්ම කිසිවක් මෙතන භාවිත කරන්නේ නැහැ. ගණිත කර්ම කිසිවක් මෙතන භාවිත කරන්නේ අපි කරන්නේ මොකද්ද? Excel තුලදී නිර්මාණය කරපු සූත්‍රයක් ඇතුළත් කරනවා. ඇත්තටම ශ්‍රිත කියලා කියන එක පැත්තකින් Excel තුල නිර්මාණය කරලා තියෙන සූත්‍ර වගයක්. අපිට තියෙන්නේ ඒක ඇප්ලයි කරලා බලන්න විතරයි. හරි. ඉතින් එකතුවක් ලබා ගන්න තියෙන ශ්‍රිතය තමයි sum කියන එක. එහෙනම් මෙතන අපි ටයිප් කරනවා sum කියලා SUM. මේක සිම්පල් ලකුණෙන් එහෙම නැත්නම් කැපිටල් ලකුණෙන් ඔයාලා ටයිප් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි පටන් ගන්නවා වරහණක්. කීබෝඩ් එකේ shift එකත් එක්ක 9 ඉලක්ක ප්‍රෙස් කරලා වරහණ පටන් ගන්නවා. ඊට පස්සේ මොකද්ද අපි කරන්නේ? ඊට පස්සේ මෙන්න මේ නිමල්ගේ ලකුණු තියෙන ලකුණු සියල්ල අපි තෝරගන්නවා. B5 ඉඳලා B11 දක්වාම මවුස් එක ඇදගෙන යනවා. බලන ආයසයක් කරපු වැඩි අපි B5 සෙල් එක මත ක්ලික් කරලා ඒ සෙල් එකේ මැද ක්ලික් කරමින් ඉන්නවා. ඒ කියන්නේ මේ වෙලාවෙම මවුස් එකේ වම් අත පැත්තේ බටන් එක ප්‍රෙස් කරමින් ඉන්නේ. ඒ අතර මේක පහළ ඩ්‍රැග් කරනවා B11 සෙල් එක දක්වා. ඔන්න එතකොට මොකද වෙන්නේ? B5 B11 කියන සෙල් පරාසය අපිට පේනවා. නැත්නම් මෙතන පේන්නේ B5 විතරයි. මම ඔයාලට පෙන්නන්න B11 මෙන්න මෙතන තියෙන මේ තියෙන්නේ. මෙතන B11 තියෙනවා. හරි. අපි මෙහෙම කරමු. ඔයාලට මේ දේ පේන්නේ නැති නිසා මම මෙහෙම කරන්නම්. මෙතන මම එන්ටර් කරා. මෙතන පොඩ්ඩක් ඉඩ වැඩි කරගෙන මම ඔයාලට උත්තරය ගන්න ඉතින් පෙන්නන්නම්. හරි. එහෙනම් මෙතන තියෙන උත්තරේ හරි සෙත් තමයි මම අකලා දානවා. ආයෙ මම ටයිප් කරනවා සමානයි සම් කියලා.
හරි එහෙනම් මම කරන්නේ වැරද්දක් වුණ නිසා නෙමෙයි. ඔයාලට උත්තරේ පේන්නේ නැතුව ගිය නිසා. sum වරන්න පටන් ගන්නවා. ඊට පස්සේ B5 මත ක්ලික් කරලා B11 දක්වා අපි ඩ්‍රැග් කරනවා. දැන් වරහන වහනවා shift එකත් එක්ක බිඳුව. ඔන්න සමානයි sum B5 B11 කියන්නේ ශ්‍රිතයක්. ශ්‍රිතයක්. B5 B11 කියන්නේ නිමල්ගේ ලකුණු තියෙන සෙල් පරාසය. නේද? sum කියන්නේ එකතුව ලබා ගන්න කියන එක. එහෙනම් මොකද්ද මේ ශ්‍රිතයෙන් ලබා දෙන විධානය? B5 B11 තුල තිබෙන ලකුණු එකතු කරන්න කියන විධානය මේ හරහා ලබා දෙනවා. මෙතන ගණිත කර්ම කිසිවක් නැහැ. ඔයාලට මතක ඇති සූත්‍ර. ඉතින් සූත්‍රවල අපි ගණිත කර්ම භාවිත කරා. ඉතින් මෙතන දැන් අපි enter key press කරොත් එහෙනම් උත්තරේ බොහොම පහසුවෙන් ගන්න පුළුවන්. හරි. ඔයාලට මම පහුගිය පාඩමේදී කතා කරා මේ සූත්‍රයක් කර ශිතයක් කර අපි කොහොමද වෙනත් තැනකට පිටපත් කරගන්නේ කියලා. ඉතින් මෙතන පුතේ අපිට උත්තරේ ගන්න කරන්න තියෙන්නේ මොකද්ද? සමානයි sum කියලා ටයිප් කරලා වරහන් පටන් අරගෙන C5 මත ක්ලික් කරලා C11 දක්වා ඩ්‍රැග් කරනවා. ඊට පස්සේ වරහන වහලා enter key එක press කරනවා. උත්තරය අපට ලැබෙනවා. නේද? ඉතින් මෙතන උත්තරේ ගන්නේ කොහොමද අපි? සමානයි sum D5 D11. මෙතන අපි කොහොමද ගන්නෙ? සමානයි sum E5 E11. ඇත්තට මේ වගේ මම ඔයාලට ගිය සැරේ පාඩමෙන් කියලා දුන්නා. අපි ශ්‍රිත එකම ශ්‍රිතය වරින් වර ටයිප් කරන්නේ නැහැ. මොකද්ද අපි කරන්නේ? මේ ශ්‍රිතය අපි පිටපත් කරනවා. එහෙනම් හොඳින් බලා ගන්න. B12 සෙල් එක මත මම ක්ලික් කරලා මෙන්න මේ දකුණු පැත්තේ පහළ මුල්ලේ තියෙන fill handle එක. එහෙම නැත්නම් පෙරවුම් හැඩල මත ක්ලික් කරලා මෙන්න මේ E5 දක්වා E12 දක්වාම ඩ්‍රැග් කරගෙන යනවා. ඔන්න හැමෝගෙම උත්තරේ අපිට ඔටෝමැටිකලි ආවා. ඉතින් මේ උත්තරේ හරිද කියලා බලාගන්න අපිට පුළුවන්. අපි බලමු මෙන්න මේ අමල්ගේ ලකුණු තියෙන තැන ක්ලික් කරලා D12 D12 මත ක්ලික් කරලා පස්සේ උඩින් පේනවා සමානයි sum D5 D11 ෆෝමියුලා භාගය අපිට ශ්‍රිතේ පේනවා. ඉතින් මේක හරි නේද? D5 D11 තමයි දාන්න තිබුණේ. ඔන්න පුතේ Excel වල තියෙන විශේෂ හැකියාවක් තමයි අපට සූත්‍ර එහෙම නැත්නම් ශ්‍රිත පිටපත් කරන්න පුළුවන් එකම පේලියක් දිගේ එහෙම නැත්නම් එකම තීරුවක් දිගේ. එහිදී පහසුවෙන්ම උත්තර ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි දැන් බලමු B13 ගන්න ශ්‍රිතය මොකක්ද කියලා. මෙතන ඕන අපර මොකද්ද? ඇවරේජ් එක සාමාන්‍ය ලකුණ. එහෙනම් අපි ටයිප් කරනවා සමානයි ඇවරේජ් කියලා. ටයිප් කරද්දි මෙතන අපිට පහළ වචන එනවා අපිට ඒක තොරන්න පුළුවන්. නමුත් අපිට ටයිප් කළා ගමන් ටයිප් කරා. වරහන් පටන් ගත්තා. දැන් මේකේ තේරුම මොකද්ද? ඇවරේජ් එක ගන්න. ඇවරේජ් එක කියන්නේ මොකද්ද? ලකුණු සියල්ල එකතු කරලා විෂයන් ගානේ බෙදුවට පස්සේ අපිට උත්තරේ. ඉතින් මෙතෙන්දී අපි ඇවරේජ් එක ගන්න ක්‍රමය Excel එකට කියලා දෙන්න අවශ්‍ය නැහැ. Excel ප්‍රෝග්‍රෑම් එකට හැකියාවක් තියෙනවා ඒ දේ ඔටෝමැටිකලි ගන්න කියලා අපිට දෙන්න. ඉතින් මම දැන් මොකද්ද කරන්නේ? සමාන ඇවරේජ් ටයිප් කරලා වරහන් පටන් අරගෙන B5 සෙල් එක මත ක්ලික් කරලා B11 දක්වා ඩ්‍රැග් කරන් යනවා. හරි. දැන් මුතේ මේ උත්තරෙත් ඔයාලා දැනට පේන්නේ නැහැ නේද? ඒ නිසා මම මෙහෙම කරන්න මම ඔයාලට අයිසරක් මෙහෙම හදලා පෙන්නන්න මේ විදිහට පොඩ්ඩක් වැඩි කරලා මේකේ ඉඩ. හරි. අපි අයිසරක් ඉක්බන්න මම මේක මකලා දාලා සමානයි ඇවරේජ් දානවා. සමානයි ඇවරේජ් වරහන් පටන් ගත්තා. B5 මත ක්ලික් කරලා B11 දක්වා ඩ්‍රැග් කරා. ඔයාලා හොඳින් බලන්න B11න් අපි නවත්තන්න ඕනේ නේද? එකතුව අවශ්‍ය නැහැ මෙතනදී. එකතු අවශ්‍ය නැහැ. එකතු ගන්න බෑ අපට ඇවරේජ් එක ලබා ගන්න. එහෙම ලොකු ඇවරේජ් එකක උත්තර වර්ධිනවා. මේකේ තේරුම තමයි B5 B11 තුල තියෙන ලකුණු වල ඇවරේජ් එක අරන් දෙන්න කියන එක. එතෙන්ද වෙන්නේ මොකද්ද? මේ සියලු ලකුණු එකතු වෙලා ලකුණු ගාණෙන් නැත්නම් ඉලක්කම් ගාණෙන් බෙදලා උත්තරය අපට අරන් දෙනවා. මම එන්ටර් කී ප්‍රෙස් කරගෙන උත්තරේ ගත්තා. මෙතන දශම ස්ථාන ගොඩක් තියෙනවා. ඔයාලට මම කලින් වීඩියෝ එකේදී මේක කියලා දුන්නා නේද? මතක ඇති ඔයාලට. එතෙන්දී අපි කරන්නේ මොකද්ද? මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මේ decrease decimal කියන icon එක ක්ලික් කරද්දී ඒක අඩු වෙනවා. දශම ස්ථාන අපි දෙකක් තියමු. එහෙනම් තීකර මොකද්ද අපි කරන්නේ? දැන් අනිත් අයගේ උත්තර අපි එකින් එක ගන්න ඕනේ නැහැ. මෙතන මම ක්ලික් කරා මෙන්න මේ symbol එක. මොකක්ද ඒක නම? fill handle. ක්ලික් කළා ඒ මත drag කරනවා මෙන්න මේ E13 දක්වා. එහෙනම් අපි මෙතන යමු. මොකද්ද? F5 පෙන්වන්න ඕනේ. මොකද්ද? අපි උපරිම ලකුණ. ගණිතයේ විෂයට ළමයෙක් ලබාගත්ත උපරිම ලකුණ. මොකද්ද ෆන්ක්ෂන් එක එහෙනම්? සමානයි max කියන එක. සමානයි max දැම්මා. වරහන් පටන් ගත්තා. දැන් අපි ලකුණු තෝරන්නේ මෙන්න මේ පැත්තට නේද? මෙන්න මේ 5 කියන රෝ එක දිගේ. නේද? 5 කියන පේරි දිගේ අපි තෝරන්න ඕන. 56 සිට 78 දක්වාම සිලෙක්ට් කරා. වරහන වහනවා shift එකත් එක්ක බිංදුව ප්‍රෙස් කරලා. මොන මේකේ තේරුම මොකද්ද? B5 E5 සෙල් පරාසයේ තියෙන ලකුණු වල උපරිම ලකුණු අරන් දෙන්න. හරි. අපි ප්‍රෙස් කරනවා enter key එක උන් උත්තරේ 86. 86 නේද? මෙතනදි කරන්නේ මේ සෙල් පරාසයේ තියෙන සිව් ලකුණු වලින් උපරිම අගය අපට අරන් දෙනවා. හරි. මම දැන් මෙතන ක්ලික් කරලා මොකද කරන්නේ? fill handle එකෙන් පහළට drag කරනවා.
ඔන්න අනිත් අයගේ උත්තර නිරායාසයෙන්ම ඔබට ආවා. 78 වැඩි ඉංග්‍රීසි වලට, ආර්ට් වලට 65 වැඩි, ICT 89, මියුසික් 89, ICT 90ට, සිංහල 90, සිවික් 65. ඒ උපරිම ලකුණු. දැන් මෙතන මොකද්ද පුතේ අපි පෙන්නන්නේ? අවම ලකුණ මිනිමම් මාක් කියන මෙතන ක්ලික් කරන්න සමාන කිරීම ලකුණ දැම්මා අපි MIN ටයිප් කරා. shift එකත් එක්ක 9 මත ක්ලික් කරා. දැන් ලකුණු තොරන්න 56 ඉන් නැවතත් 76 දක්වා. shift එකත් එක්ක බිඳුව ප්‍රෙස් කරලා අපි වහන වැහුවා. මොකද මේකේ තේරුම B5 E5 සෙල් පරාසයේ තියෙන ලකුණු අතරින් අවම ලකුණ අරන් දෙන්න කියන එක. එහෙනම් මෙතන දැන් උත්තරේ පෙන්නයි අපට 56 කියලා. අපි එන්න කරමු ඔන්න 56 පේනවා. දැන් මේක පහළ ඩ්‍රැග් කරන්න ඕන ඉතා ඉක්මනින් අපට මේ ලකුණු වල සියලු විෂයන් වල අවම ලකුණු බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙමයි පුතේ අපි sum, average, max සහ min කියන ශ්‍රිත හතර භවතා කරන්නේ. ඉතින් 9 පන්තිය වලට තියෙන මේ ශ්‍රිත හතර තමයි. මොනවද? sum, average, max සහ min. ඉතින් මෙන්න මේ පුංචි worksheet එකෙන් ඔයාලා මේක තේරුම් ගන්න. ඉතින් මේ වගේ worksheet එකක් මීට වඩා ටිකක් වෙනස් එකක් මම Excel පාඩුවේ මුලින්ම කතා කරා. ඉතින් ඒක ටිකක් වෙනස් කරලා දෙන්න තියෙන්නේ. ඉතින් ඔයාලා පුතේ මේකත් උත්සාහ කරලා බලන්න. මේ විදිහට උත්සාහ කරලා බලන්න වඩා පුළුවන්ද කියලා සරල මාක් ෂීට් එකක් හදාගන්න. අපි කතා කරේ අද මොනවද? sum, average, max, min කියන ෆන්ක්ෂන් හතර සම්බන්ධව. හරි. එහෙමනම් ඉතින් අද පාඩමේදී මම අවසන් කරනවා. අපි ඊගාවට පුතේ කතා කරන බලාපොරොත්තු වෙන මේ පාඩමේ අවසාන කොටසේ තමයි අපි කොහොමද Excel තුලදී ප්‍රස්ථාරයක් නිර්මාණය කරන්න කියලා. ප්‍රස්ථාර වල ගණනාවක් තියෙනවා. ඉතින් අපි එකින් එක ප්‍රස්ථාරය ඇඳලා බලමු ඊගාව පාඩමේදී. ඉතින් මේ දක්වා කතා කරපු පාඩම් ටික වීඩියෝ කීපකින් තියෙනවානේ. ඔයාලා ඒ ටික නැවත නැවත නරඹලා අවශ්‍ය දේවල් සියල්ලම තේරුම් ගන්න. පුතේ ඔයාලා පරිගණකයක් ගෙදරදී භාවිතා කරනවා නම් උත්සාහ කරලා බලන්න මේ දේවල් පරිගණකය හරහා නිර්මාණය කරලා නැත්නම් ටයිප් කරගෙන මේ ගණන් ටික හදලා බලන්න. හරි. එහෙමනම් අපි මීළඟ වීඩියෝ එකකින් හම්බෙමු. අපි ඊළඟ පාඩමත් එක්ක. එහෙමනම් පුතේ එත් එක්ක ඔයාලට සුබ අනාගතයක් මම ප්‍රාර්ථනා කරනවා.